හෙලෝ හෙලෝ ගයිස්, මොකද වෙන්නේ? ඉතින් ඔන්න අදත් සුපිරිම වීඩියෝ එකක් අරන් එන්නේ. අද ඉතින් අපි යන්න හදන්නේ වෙනදා ට්‍රිප් ගොඩක් නෑ යන්නේ. අද ට්‍රිප් යන්නේ. අද අපි යන්නේ, අද අපි පොඩි හයර් එකක් යන්න තමයි සෙට් වුනේ. ලොකු ගානක යන්නේ පොඩි හයර් එකක්. පොඩි කොට පොඩි ගානක් නෑ. දැන් කට්ටිය ටික දාගත්තා අපි. නම් ඉතින් හිමීට කට්ටිය ටික දාගෙන අපි එහෙනම් යන්න පිටත් වෙමු. එළකිරි. හරි, එහෙනම් හිමීට දාගත්තා. එහෙනම් සින්දු දාගෙන ෂේප් එකේ යන් ආතල් එකේ එළකිරි. මේක නම් පොඩ්ඩක් බලන්න ඕන. දැන් චුට්ටක් අර කලින් සීන් එක නෑ. දැන් ටිකක් අර ස්ට්‍රීමින් විල් එකත් තුරුයි මේ කැමරා වීව් එකත් ටිකක් ෂේප්. ඒත් බෑ ඉතින් තාම මදි. තාම පොඩ්ඩක් මේ බ්‍රේක් එක එහෙම සෙට් මදි. කඩාගෙන ගිහිල්ලා වදින හිටපු ගමන් නවත්ත ගන්න බැරුව. පොඩ්ඩක් කේස්, පොඩ්ඩක් නෙවෙයි හොඳටම කේස්. කොට්ටයයි අයින් ජෑම් වේවා. එහෙනම් ඉතින් බුදු සරණයි කියලා අපි යන්න තමයි පිටත් වෙන්නේ. සිග්නල් දාලා එහෙනම් ගැම්මට අරෝගමු. මං කොල්ලා නීතියට වැඩ ඌ මෙතන නවත්තගත්තේ මාත් එහෙම ගන්න. ඉතින් ඉතින් තව දානවා, තව දානවා. ඔව් අපිත් යන්න ඕන බං. ඩෝ බඩ වැඩ යමු එහෙනම්. ඉරි දාගත්තා. අප්පා වැඩි. නෑ. එහෙනම් ඉතින් අපි කට්ටිය සැපේ යන්. ඉතින් කට්ටිය දාගෙන ඉතින් ගැම්මට යන්නේ. ඒක අර දැන් පොඩ්ඩක් දැනෙනවා දැන් බයයි මේ පැත්තේ වදීද කියලා. අවුලක් නෑ, කරමු ෂේප් එක යන් ආතල් එක යන්. ඉතින් ඩරන් ඩරන්. ඩෝ බලයන්කෝ බං, මොකද්ද යන්න දෙන්න, යන්න දෙන්නෙත් නෑ මුන්. එතන තියාගෙන විකාර කරන්න. අම්මා දැක්කා රවුන්ඩ් බවුට් ඉතින් කපලා ගත්ත ගැම්මට. එළකිරි. කපලා ගත්තා එළකිරි. එහෙනම් ඉතින් අපි යන් කඩාගෙන ඉඳගෙන. ඉතින් සුපිරි. ඉස්සරහටත් මේ වගේ බස් වීඩියෝ බලන්න ඕන නම් ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉස්සරහට මේ වගේ බස් වීඩියෝ, බස් හයර් යන වීඩියෝ වල තව පොඩි ආතල් එකක් එහෙම දාමු අපි ගිහිල්ලා පොඩ්ඩක් රවුමක් ගහලා හිමීට අපි try එකක් දෙන්න බස් එඩි ස්කින් එකක් දාලා අලුත් OBB එකක් ගහලා ඔව් අලුත් හෝන් ටිකක් දාලා විසිල් එකක් එහෙම දාලා වැඩේ හදන්න වාහනේ පොඩ්ඩක් මොඩිෆයි කරනවා. පොඩ්ඩක් වාහනේ මොඩිෆයි කරන්න ඔයාලෙන් පොඩි සබ් එකක් ඕන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉස්සරහ මගේ වීඩියෝස් ටික පොඩ්ඩක් බලලා මගේ රීච් එකක් හදලා දෙන්න. ගැම්මක් අල්ලන් යන් ඉස්සරහට. කලින් පොඩි වැඩ වගයක් ආවා, ඒක හින්දා දාගෙන ආව වීඩියෝ ටික පොඩ්ඩක් මම නතර වුණා. ඒ සීන් එක බලන්න අපි ඉස්සරහට දාගත්තා. දැන් ඉස්සරහට දිගටම වගේ වීඩියෝ ගේන්න පුළුවන් වෙයි. ඉස්සරහට වැඩ මේ ෂේප් එකේ ඉස්සරහට වැඩ ගොඩක් ගේන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හරි බලමු යමු එහෙනම්. සුපිරි පාරක් ආයේ ඉතින් කඳු පල්ලම් ගමන මැදින් වද්ද සින්දුව මතක් වෙන්නේ. ඉතින් ගමන භයංකර තමයි මේකේ. මේ කානුවක් තියෙන, කානුවක්ද ගැට්ටක්ද? ගැට්ටක් නේ. කානුවක් වුණා නම් තමයි මගේ මට හරියට කපා ගන්නත් බැහැ කියලා කානුව ඔය ඉතින් පාර පැත්ත අස්සේ අර වේගය මරු කඳ තව පොඩ්ඩක් මැදි. හරි හරි අම්බෝ තියන්න. යන්තම් බේරගත්තා. මේ පොඩි ඉන්ඩිස්සා සීන් එකක් තියෙන ගණන් ගන්න එපා හස්තිය. හරි එහෙනම් ඉතින් අපි යනවා ඉතින් කඩගෙන පොඩ්ඩක් කන්දකට යන්න තමයි තියෙන්නේ. කන්ද ඉතින් කන්ද මැද බ්‍රේක් ගහලා ඉතින් ආයෙ ඇද ඇද යන්න හිතන්න. ඔටෝ ගියර් තමයි යන්නේ. මං ඉතින් ආයෙ මැනුවල් දාලා ගිහලා නාන්න බෑ මෙතන.. දැන් ඔටෝ ගියර් පුරුදු වෙලා මෙතන මේකේ මැනුවල් දාන්න ඉස්සර නම් පැත්තේ මැනුවල් දාන්න දැන් මේ කම්මැලිකම ඒක යන්න අයියා. කඩාගෙන යන්න හදනකොට මැද්දෙන් පනිනවනේ කවුරු හරි මොකෙක් හරි හාවෙක් පනින්න නැත්තේ. අද මේ මෙන්න මේ කොළ පාට ලොරි කාරය දැන් පෙන්නන මයිලෝ ලොරි කාරය. අර මයිලෝ එකට මං ෆ්‍රී ඇඩ් එකක් ගැහුවට මයිලෝ එකෙන් මට සල්ලි ගෙව්වා. ඒ තව එන මයිලෝ ලොරි. අර මාර මිනිස්සුනේ උඹලා මේක මැද්දෙන් දාලා මම මාර බඩුනේ. දැන් උඹලා ප්‍රොමෝෂන් ගන්නත් මං මේ පාවිච්චි කරන මගේ වීඩියෝ එක මේ උඹලා මාර මිනිස්සුනේ. දැන් කිරි එන යන් ඉතින් වදීත වදීත වේගය මරු වෙන ඔය අම්මට උඹ යාන්තම් දෙන්න. හරි එල කිරි එහෙනම් එල කිරි එල කිරි කියන එක වැඩි වගේ නේ. බෑනේ කියන්න. නෝ අයියෝ වැද්දුනා නේද? හරිනේ අමාරු. ඒකට තමයි කියන වංගු විස්තර කරන්න එපා. ඒක මාර්ග නීති පිළිපදින්නේ නෑ. අර බස් එකේ තුර දෙනවා පොඩ්ඩක්. ගමු ගමු. බස් එක ගමු. හරි. ආයි මතක තියෙන වෙලාවක වංගුව විස්තර කරන්නයි වේගෙන් යන්නයි පුරුදු වෙන්න හොඳ නෑ ළමයි. ඕක තමයි ප්‍රශ්නේ. වේගෙන් යන එක තමයි ප්‍රශ්නේ. ඔය ඊට පස්සේ වේගෙන් යනකොට අමාරුව වංගු වලත් පෙන්නන්න බෑ. ඕක තමයි අපේ උන්ටත් වෙන්නේ. වේගෙන් එනවා වංගුව පෙන්නන්නේ නෑ, වංගුව කෙලින් කරන්න එනවනේ. මටත් තියෙන්නේ ඒ වගේ අමාරුව තමයි. හරි සුපිරි හයර් එකක් ආවම අපි ඉස්සරහට මේ හයර් ටිකක් කරමු. දැන් තවත් ලස්සනට අපි තව අලුත් බස් දෙක තුනක් වුණා දාගෙන කෙලින්ම කොහෙද ගහපු ගමන් කෙලින්ම ගැහුවේ මේ ශ්‍රීකණ්ඩියක් ගත්තා. මේක ගත්තා. ඔන්න අපි වමෙන් දාලා ඉස්සර කරන් යන ෂී ගෑමක් තමයි ඉතින්. මේක ඉතින් ඔන්න සුපිරි වංගුවක් තියෙනවා. නෑ මේකද සුපිරි අම්මෝ වදින්නෙත් නෑ පස්සේ. අම්මා පිස්සුවක් ඒක නෑ. අප්පට සී වැස්සෙන් ඉතින් යනවා ඉතින් සෙමත් ඇති දැන් ඉංග්‍රීසි පොඩ්ඩක් නවත්තලා බලන්න නේ. යන් එහෙනම් අපි ඔය ඉතින් බෑග් වලට යන්නේ නෑ. ඔය ෆෑන් බ්‍රේක් කතා කරා. පොඩ්ඩක් නවත්තලා වටේ බැලුවා ඔයාලට ඒ ටික කෑල්ල සෙට් වෙලා නෑ. නෑනේ. යන ටික බලන් යන ෂේප් එකේ FPS හිටපු ගමන් අඩු වෙනවා. හොලන්නේ නෑ. කට්ටිය සෙට් වෙලා ඉන්න. ඒ ආයෙමත් තියෙන ධාරානිපාත වංගුව. ඕ ඔක්ක ඊළඟට එන ගැට් එක. මට මේ කානුවක් කියලා පේන්නේ මට නිකන් කානුවක් මොකද දැන් නැති. එල්ල කිරි එන ඉතින් කඩාගෙන යනවා අපි. සුපිරි පාරක් හැබැයි පට්ට ලොකේෂන් එකක්. ආ ඉතින් ආතල් ලෝකයක් ඒ පාරේ වදින් තියෙන කම්මැලිත් නෑ ඒ පාරේ. අර සමහර පාරවල් තියෙන මේ බලන දෙයක් ඇත්තෙත් නෑ. ඔහේ යනවා නිකන් මේ ගොඩනැගිලි කැලි මැද්දෙන් මේ පාරේ වගේ නෙමෙයි ආතල් කම්මැලි නෑ වදින්න. ආ ඉතින් අර එතන ආයෙ කිලෝ ගත්තා. හරි අපි මේ පැත්තෙන් දාලා යමු. එතනත් තියෙන ඉතින් වේගය මරු බිඳවයි තමයි ඉතින් වේගය මරු බිඳවයි මතක තබා ගත යුතුයි. හොඳින් මතක තබා ගන්න. වේගය මරු බිඳවයි. අපි ඉතින් අපි කන්දෙත් ඕවර්ටේක් කරගෙන යනවා ඉතින් බලමු. එතන ආයෙ එනවා මයිලෝ ලොරි කාරයෙක්. අර මයිලෝ එකේ මම රෙකෝඩ් ගහයිද දන්නේ නෑ. අර වෙනකොට මයිලෝ වලට එහෙම ආදරේ. මයිලෝ තමයි ෆේවරිට්. හි හි. ප්‍රැන්ක් එකක් කරේ. සුපිරි පාර. පට්ටම ලොකේෂන් ටිකක් තියෙනවා. වීඩියෝ එක දිග ගැස්සෙන නිසා නවත්තලා බලන්න බෑ. වීඩියෝ එක පට්ට දිග වෙනවා. ඔය ආයි තව ඔව් ඔව්. මටත් අමතක වෙලා යනවනේ කඩාගෙන. වීඩියෝ දිග ගැස්සෙන නිසා තමයි පොඩ්ඩක් ලොකේෂන් ටික නවත්තලා බලන්න. ඒක හින්දා තරහා එන්න එපා යාළුවනේ. මේ මීට. අපි එක ලොකේෂන් එකක් තෝරන් එහෙම අපි ඒ ලොකේෂන් එක බලන්න කියලා යමු. ඉස්සරහට එන ගේම් ප්ලේ වලින් අපි එහෙම පොඩි ආතල් එකක් දාමු කරගමු. ඔයාලා ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙලා ඉන්න. ඔයාලගෙන් ඉතින් සබ්ස්ක්‍රයිබ් එක තමයි ඉතින් වටින්නේ. ඉස්සරහ මේ බල්ලෙක් බුරුම ගණන් ගන්න එපා යාළුවනි. මුන් පිස්සු බල්ලා, මෝඩ පිස්සු බල්ලා උගුරනවා. අර ඉතින් ආයි ආයි නෝ මං කිව්වනේ මේ මුන් තමයි වද දෙන්නේ. අනේ ඌ නා වැලි ලොරියත් ඔය. නෑ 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 සීට් ඉන්නේ. වෑන් එකේ සීට් තිබ්බ සීට් වහලක් ගහන්න යනවා. හරි ඕවර්ටේක් කරලා දාගත්තා. ආයි දැන් මොකෙක් හරි කුණ්ඩ වාලයක් ඉඳලා මතු දෙන්න. පේනවා නේ එකපාරට මතු වුණොත් තමයි ආතල්. ආයි වංගුවක්. ඔව් ලස්සන පොයින්ට් එකක් වගේ. අවුලක් නෑ. ෂා මාරු. ඒක සුපිරියක්. එල්ල කිරි එහෙනම් අපි කඩාගෙන හිටගෙන යනවා ඉතින්. බල්ලත් එක්ක කරන්න බෑ. එහෙනම් දැන් පොඩ්ඩක් අර කලින්ට වඩා පොඩ්ඩක් දැන් ස්ක්‍රීන් වීල් එකත් සෙට් වගේ. කලින් මං පැත්තේ ගොඩක් මේ ඇතුලේ කැමරා වීව් එක දාගෙන ඒකට වඩා මේක සෙට් බලන් ගියාම පුරුදු වුණා. ඒක යනකොට පොඩ්ඩක් අර මේ දැන් එකපාරටම සමහරවෙලාට ලොකු වංගුවකදී පේන්නේ නෑ වාහනේ මූණට වෙනකන්. මේකේ වංගුවේ පේනවා මගේ අමාරුවට වංගුවේ ඉස්සර කරන්න ගියාට. මේ වීව් එක ආතල් සීන් එක පොඩ්ඩක් අර සමහරවෙලාට ඉස්සරහම ළඟ ළඟ තියෙන වාහනේ පේනවා අඩේ අර අර පේන පරාසෙ මිස් ගාලා ගිහලා වදිනවා. ඉස්සරම මේක ගාද්දි මේක හෙල්ත් එක තිබුණේ නෑනේ, ඕන තැනක වද්දගෙන යතේ පස්සේ. දැන් කොහෙද දැන් වද්දපු ගමන් හෙල්ත් එක බෑලා අදින්න නැතුව යනවනේ. ඒක තමයි කේස් එක. නැත්තම් ඉතින් මේක කතා දාලා නෑ කොහෙද යන්නේ තේරුම්. හරිනේ තව පොඩ්ඩක්. හරි. එතන මොකද්ද වෙලා තියෙන්නේ? කොහොම පාර කැඩිලා එතන. තව පොඩ්ඩක් ප්‍රමාදයට යන්නේ පස්සේ. වංගු පාරක් ආ ඉතින් මේ 18 අංකණයක් වගේ තමයි. දැන් පල්ලම් ටික සෙට් වෙන්නේ. කන්ද නැගලා ඉවර දැන් කන්ද වහින්න දී. ඉතින් නැගපුවා වහින්න තමයි තියෙන්නේ. ඉතින් ගියේ යන්න නැගපුවා පස්සේ අපි යනවා නෙමෙයි ඊට කඩාගෙන ගත්ත අපේ ස්ටෑන්ඩ් එකට යනවා ඉතින්. දැන් FPS වල යනවා පොඩ්ඩක් බැලුවේ හරියනවද කියලා නවත්තලා. ඉතින් හරියන්නේ නෑ වගේ අපි යන්. FPS බම්බු ගා ගන්න ගියේ. කොහොමද කැපිල්ල? මං කිව්වා මං ආසම වීව් එක මේ දවස්වල. දැන් නම් එහෙමත් නෑ වගේ. අර බලමුකෝ අපි. මෙන්න මේ වංගු වෙනකොට මෙන්න පැත්තේ ඩෑෂ්බෝඩ් එක කවර් වෙන බස් අර දැක්ක අර දැන් පොඩ්ඩක් අර පේනවා ටික. දැන් අර එහෙම යනකොට හොඳට පේනවා බස් වංගු වෙන. ඔන්න තමයි කේස් එක අර සීන් එක. නැත්තම් ඒක හොඳයි, නැත්තම් අවුලක් නෑ. ඒක හොඳයි, ඒකෙන් හොඳට අර මේ පාරේ ලයින් එක හිතාගෙන යන්නත් පුළුවන් ඒක මේටයි. අනිත් අර එහෙම ඇතුලේ යද්දි මේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් කන්ට්‍රෝල් මීට වඩා. මෙහෙම යනකොට පොඩ්ඩක් අර මේ කන්ට්‍රෝල් නෑ වගේ අර මේ දෙපැත්තට වැනෙන සීන් එක ටිකක් වැඩියෙන් දැනෙනවා. අර බයටම කැපෙනවා දෙපැත්තටම. එතකොට අර නිකන් මේ හැඩදල නයා යනවා වගේ යන්නේ ඒක නෙමෙයි. ඒ තමයි සීන් එක.. හරි එහෙනම් තියන් මොකද බුක්කිට් වගේ ළඟක් තියෙන්නේ නේ අපේ ප්ලේස් එකට යන්න. සෑහෙන දුරයි. මං හිතුවා පොඩි පාරක් කියලා. මේක යනවා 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 ඉවරයක් වෙන්නේ. ඒක යන් ඉතින් කඩාගෙන වගේ යනවා ඉතින් අපි. උන් යන්නේ, උන් යන්නේ ලොකුම එකක් දෙන්න. උන් යන්නේ. නායි වහින්න ගත්තා. කාලා වෙන පොර පොර වහින්න. ඌගෙත් වැදුනා. කවුද කලබලෙන් ලයිට් ගාලා ලයිට් ගාවා ඉස්සර. තව පොඩ්ඩක් නම් පාටයි. ඉතින් අපි යමු එහෙනම්. තව ගොඩක් දුර නැතුව ඇති සමහර විට. බලමු බං. හැබැයි මං හිතුවට වඩා මේක සෑහෙන දුරයි. මං හිතුවා නම් මේකට හම්බෙනවා කියලා 30,000 ගාණක් 32,000 ගාණක් වගේ. ඒ වුණාට මේකට දැන් සෑහෙන දුර ආවනේ. අට්ටම දුරක් ආවා. අප්පට සිරි. ඉතින් මොනවා කියන්නේ මාත් කඩාගෙන යනවා. ආරුවත් කෙලින් කරලා ගියා. හෙල්ත් එකත් බැස්ස 96ට. මේ ගානේ හෙල්ත් එක තියන් මං මෙච්චර දුර ආව මදි. සිරාවට. නැත්තම් කොහේ හරි දැන් හැබැයි අර මේ ටවුන් එක වගේ යනවා නම් අනිවාර්යයෙන්ම වදිනවා. ගොඩක් ඩැමේජ් වෙනවා බස් එකට. ගේම් එක ඉවර වෙනවා වගේ මං දැක්කත්. රිටර්න් පැසෙන්ජර් ටු ස්ටේෂන්. නේ නම් කට්ටිය බස් ස්ටේෂන් එකට බස්සන්න ළඟ අපි හයර් එක ඉවර වෙන්න යන රූට් එක. ඒ කඳු පල්ලම් ගමන මැදි වැඩ අඩෝ ඒ සින්දු එන්නෙම නෑ නේ මට. අපි එහෙනම් අපි යන් ඉතින් ගැම්මට වාහන අඩි රෝඩ් සයිඩ් එකෙන් දාලා යන්න. හරිනේ වැදුනා. ඔන්න ඒක තමයි මං කිව්වේ ඉස්සරහින් කාර් ළඟ ළඟ ඉන්නකෝ පේනවා. අර වීව් එක පොඩ්ඩක් අඩුයි මේ ක්‍රමෙන් යනකොට. මේ ළඟින් පේන්නේ නෑ මේ යනවා. ගණන් ගන්න එපා මේ ගෙනවල් ලැබුණා නම් අපි රෝං සයිඩ් දාගෙන යන්න එහෙම වුණොත් යන්න දෙන්නේ නෑ වගේ. කොයින් හරි දාලා යන්න ඕන. වෙලාවට මේකේ පොලිසියෙන් අල්ලන සීන්. කලර් ලයිට් අදාළ නෑ. කලර් ලයිට් එකත් කඩාගෙන තියෙනවා. පොඩ්ඩක් වේගය වැඩි දාන්න ඕන. මේ හින්දා කොහොම සෙට් වෙන්නේ? අඩෝ අඩෝ. ඒ අම්මෝ යාන්තම් බේරගත්තේ. හරි. ඉතින් මෙතන බ්‍රේක් ගහපන්. වැඩේ ගොඩ ගියා. එල්ල කිරි එන වැඩේ. අයියෝ පාස් වුණානේ. වෑන් කාරේ ඔටෝ ටවුන් ඒස් එක ගැහුවා කෙලින්ම උඩින්. බයික් ඩයල් එකක් ඉන්නේ කොල්ලා බේරලා ගන්නවා. පවුනේ අහිංසකයින්. අම්මා අහිංසකයෙක් කියලා ඇම්බියුලන්ස් එකට දුන්නේ නේද වැඩි ගෝතයක්. රිවර්ස් එකෙන්ම ගහමු පොයින්ට් එක ළඟ තියෙන පොයින්ට් එක. හරි එහෙනම් මේ වගේ ඉස්සරහටත් ආයෙ ටිකක් දුවමු. කට්ටිය මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙලා ඉන්න. එහෙනම් ජය වේවා කට්ටියටම. එළ කිරි.